CBL සමපෝෂ දවස ජීවයෙන් අරමුණ සමබර ධාන්‍යමය පෝෂණය මහජනතාවට සිය අදහස් ඉදිරිපත් කිරීමට අවස්ථාව උදා වුණා. අපි දැක්ක මේ ප්‍රොෆිට් එක පිළිබඳව සඳහන් කළා. ඒ ගැන විදුලි බල මණ්ඩලය සතුටු වුණාට මහජනතාවේ ඉන්නේ දැඩි පීඩාවක්. විශේෂයෙන්ම ආගමික තිද්දත්තාන සම්බන්ධයෙන් කිසිදු සහනයක් අද වෙනකන් ඉතු වෙලා නැහැ. දැන් අපි එදා කිව්වා මේක අනීතිකයි කියලා. කරුණාකරලා මෙම ටැරිෆ් ප්‍රිවිෂන් එක ගැන කතා කරන්න. ටැරිෆ් ප්‍රිවිෂන් එක තමයි කතා කරන්නේ. ඔබතුමා බාධා කරන්න එපා. මෙතන මම සභාපති විදියට මේ මූල ආසනයේ තිබෙන්නේ. මම බාධා කරනවා නෙවෙයි. පරණ එකක් ගැන කතා කරන්න එපා කියලා කියන්නේ. පරණේවනේ නයි මේ ඉදිරිපත් කරේ. ඔබතුමාට හරියට මේකට ඉන්න බැයි නම් ඔබතුමාම මෙතනින් අයින් කිරීමට මට සිදු වෙනවා. මේ අධික වර්ෂාව ආවා. 80%කට වඩා ජල විදුලියෙන් නිෂ්පාදනය කළා. මිලියන 26කට වැඩිය ලාභී පෙව්වා. පිළිබිල අඩු කරන්න 3.3 ගානක් තමයි විදුලි වල මණ්ඩලය කියන්නේ. පුදුම කතාවක් නේ මේක. මේකේ සැමට විදුලිය නෙමෙයි සැමට කළුවර මහත්මයක් විවේචන කිරීම නතර කරන්න. තහංජි දාන්න එපා. මේක අපේ අවස්ථාව. මිස්ටර් අතුල ඔබතුමා ඒකාධිපතියෙක් ස්වරූපයෙන් හැසිරෙන්න එපා. දකුණු ආසියාවේ වැඩිම විදුලි බිල ඇති කිරීම සඳහා කටයුතු කරව මහජන උපේක්ෂා කොමසමට අපිට යස යස කියන්න බෑ. We are not here මේක මොකද යෝජිත විදුලි බල ගාස්තු පිළිබඳ අදහස් විමසීම මිස කොමිසමේ හොඳ කිරීම නෙමෙයි. That is completely wrong my protest. ඔබතුමාගේ නිර්ණායකය ඊගාව මේ ප්‍රසන්ටට කතා කරන්න. ඊගාව ප්‍රසන්ටට කතා කරන්න. ඒක නේ ඔබලට නිර්ණායකද නේද? අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.